අයිබෝන් කියලා පිළිගන්නවා පියුබ්‍රෝ YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් අද අපි කතා කරන්නේ four stroke engine එක ක්‍රියාකාරීත්වයට අත්‍යවශ්‍යම දෙයක් වෙන engine valve ගැන. valve ගැන කතා කරද්දී valve ප්‍රධාන වශයෙන් වර්ග දෙකකට බෙදෙනවා. එකක් තමයි inlet valve එක සහ exhaust valve එක. inlet valve එකේදී වෙන්නේ සිලින්ඩරය තුළට වායු ඉන්ධන මිශ්‍රණය ඇද ගන්න එක. exhaust valve එකේදී වෙන්නේ දහනය වූ වායු ඉන්ධන මිශ්‍රණය ලියට පිට කරන එක. ඉතින් මේ four stroke engine එකක් කියන්නේ අවස්ථා හතරක් සම්පූර්ණ කරන engine එකක්. අවස්ථා හතර තමයි inlet අවස්ථාව, compressor අවස්ථාව, ignition අවස්ථාව, exhaust අවස්ථාව. intake අවස්ථාවේදී වෙන්නේ petrol engine එකක් නම් petrol වායු මිශ්‍රණය සිලින්ඩරය තුළට ඇද ගන්න එක. compressor අවස්ථාවේදී වෙන්නේ ඇදගත් වායු ඉන්ධන මිශ්‍රණය සම්පීඩනය කරන එක. ignition අවස්ථාවේදී වෙන්නේ සම්පීඩනය කර වායු ඉන්ධන මිශ්‍රණය දහනයට ලක් කරන එක. exhaust අවස්ථාවේදී වෙන්නේ දහනය වූ වායු ඉන්ධන මිශ්‍රණය එළියට පිට කරන එක. ඉතින් මේ අවස්ථා හතර තමයි මේ valve දෙකෙන් ඉතින් මේ අවස්ථා හතර තමයි මේ valve වලින් වෙන්නේ. engine වල වර්ග අනුව මේ valve inlet එකට valve දෙකක් තියෙන engine තියෙනවා. exhaust එකට valve දෙකක් තියෙන. ඒ වගේ four valve ඒ කියන්නේ එක සිලින්ඩර් එකකට valve හතර ගානේ තියෙන ඒවා තියෙනවා. valve දෙක ගානේ තියෙන engine උත් තියෙනවා. ඒ වගේ engine එකේ කාර්යක්ෂමතාවය සහ power එක අනුව මේ තියෙන valve ගාන වෙනස් වෙනවා. දැන් අපි කතා කරමු valve guide ගෙවුනහම වෙන දේවල්. පළවෙනි එක තමයි engine මේ බලය අඩු වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ලෝකයන් දක්වත් engine එක අදින්න නැත්නම් තරම්පත් වෙනවා. දෙවෙනි එක තමයි කාබුලේටරෙන් කොච්චර ටියුන් අප් කරත් ඒ ටියුන් අප් එකට engine එක sensitive නොවීම. තුන්වෙනි එක තමයි engine එක දිගින් දිගට මිස් කරනවා. හතරවෙනි එක තමයි engine පරිභෝජනය ඉහළ යාම. පස්වෙනි එක තමයි spark plug piston වල අධික ලෙස කාබන් බැඳීම. මෙන්න මේ දේවල් තමයි මේ valve guide ගෙවුනහම වෙන්නේ. දැන් අපි කතා කරමු valve වලට හානි වෙන්නේ කොහොමද කියලා. valve වලට හානි වෙන අවස්ථා කීපයක් තියෙනවා. එකක් තමයි මේ පෙට්‍රල් එන්ජින් එක නම් පෙට්‍රල් කියන අඩුම කරලා මේ දිව්වහම මේ valve වලට හානි වෙනවා. කියන්නේ ඒකේ එන්ජින් එකේ අධික උෂ්ණත්වය නිසා. ඒ කියන්නේ පෙට්‍රල් ගොඩක් අඩු කරාම මේ එන්ජින් එකේ හීට් එක වැඩි වෙනවා. එතකොට මේ ඒක එන්ජින් එකේ valve වලට බලපානවා. දෙවෙනි එක තමයි valve වලට බලපාන මේ කියන්නේ එන්ජින් එකේ ටයිමින් වෙනස් වෙලා මොනම හරි හේතුවකින් එන්ජින් එකේ ටයිමින් වෙනස් වෙලා තිබ්බොත් valve එක ඇරලා තියෙන වෙලාවට piston එක ඇවිල්ලා valve එකේ වැදුනොත් valve එක ඇද වෙනවා. piston එකට damage වෙනවා. ඒ වගේ අවස්ථාවලදී තමයි valve වලට හානි වෙන්නේ. valve එකට හානි වෙන්නේ. ඔයාලට මේ දැන් පේන වීඩියෝ එකේ පේන්නේ මේ ඒ වගේ අවස්ථාවක මේක නම් මේ ඉන්ලට් valve එකට හානි වෙච්ච අවස්ථාවක් තියෙන්නේ. ඒ කියන්නේ මේ piston එක ඇවිල්ලා වැදිලා තියෙනවා valve එකේ. ඉතින් දැන් මේ එන්ජින් එකේ සම්පූර්ණ valve ටික අයින් කරලා අලුතෙන් valve ටික දාලා full engine repair එකක් කරන්න වෙලා තියෙනවා මේ එන්ජින් එකේ. ඒ කියන්නේ මේ damage එක හින්දා. ඉතින් අපි වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. අයිබෝන්.